මෙන්න මේක තමයි දෙන්නේ 200 යුසෙල් එක දෙන්න පොර තකින ගන්න නැහැ නේ දැක්කත් මොකද බය වෙන්නේ Another thing, you know, IGI ge kolos mission ekak. Meka nan echchara awulak ma nathi. Kak shape ekek gewwa hege. Echchara prashnayan ne. ආත්මරාගම ටාර්ගාල මරු නැද්ද බිම් බලාගත්තා නෑ ඉන්න කවුද බං බිම් බලාගත්තා මර මේ පණ බහින්න වැටෙද්දි දෙච්ච මෙතනත් තියෙන ඩයල් එකක් නැතු යන්න ඇද භීෂණය මනිල්ලන්න යටත් තියලදාමු මෙයටත් තියලදාමුනේ ග්‍රැනේට් ටිකයි ඇමෝ ටිකයි ගමු එයි මේ මෙතන තමයි කුචීතම තැන පෙට්ටි වෙන්න ගන්න අමාරුයි අප්පම මගුල ගේම් එකේ ඒක මේ පැන ගන්න වෙනම පැට්‍රිස් එකක් තියෙනවා පොර තකින ගන්න නැහැ නේ දැක්කත් මොකද බය වෙන්නේ අම්මා බය නැහැ කොට බයයි ඔච්චර ගැහුවත් ඒ බය වෙන ගතිය නැති වෙන්නේ ඇඟ මොකද්ද යනවා නිකන් ඒ වචනට උන්ගේ ඕ ෂිට් තා පොඩ්ඩක් වැටෙනවා ස්නයිපරක් දෙමු ඉෂිපාරක් ඉෂිපාරක් දෙමු මේ මිෂන් එකේ 200 යුසෙඩ් ആയി හම්බ වෙනවා ඒක තියෙන්නේ මෙන්න මේකේ මෙන්න ඒක මේ කඳ උගේ රෙඩ් කැප් ලා ඉන්න තැන තමයි තියෙන්නේ මෙන්න මුන් ටිකක් මෙතන ඉඳන් මරා ගන්න පුළුවන් ෂේප් එකේ මොකටද බීසන කාරින් දැන් ඒ අරන් ටික ආ ස්නයිපරේ වදිනවා ඩොටේ ඩිවර දාන්න ඌට තියාගමු එතකොට ඒක හැමදාම ඌට තියාගන්න නැති වෙනවා අර බේස් එකේ නේ එකක් මම බෙන්නන්නම් 200 අපන්න යුසෙන්ඩ එක හම්බෙන්න 14 ඉතරයි කියලා ඉතින් ඉන්න ගොඩක් අය ඒත් මේකේ තියෙනවා නොසර කිරීමත් කමින් ගේම් ගැසීම නිසා අපිට මග අරන දේවල්
Kudu bangun bala. Aru tiyena ne, tamanne adala ne. Menna meke tama deenne 200 use edda. Ey deenne. Mara meken sell mat danna puluwan eida kiyala. Koko warin ko. Ey deenne. I'm going to go to the house. I'm going to go to the Mosala mission the Gadama the high enemy. Azamane channel subscribe can, like can, comment can, share can, current things here. Magandi superior column Tamanang is abla high the way. Video card the high the way. Alamu gini gini dari dekat dia makan. Betul ni yang nak ramai hati ada nak gate tuan nanti na orang nak tanam tanaman hati. Pulut baru ni mah wate yang itu. What do you know anything there? Nothing with the end of Arathina Penagan. Then Marathina, then you water girl Ladin. They got a basic Kaido within. Ilang kereta ni kat Pattaya maru. Dan tama tunnel scene ni kat Pattaya. Tengke ni ilang mission ni kat. If you have a video, comment on that. What is the video? Cut it. मैं घुस पे आया था तीन अरे ये नंगा पिक्चर के
केबल कार है क्या पाले नहीं आता हमें पियानो को लो लाइक का कमेंट का दाला सब्सक्राइब पारा दीला टच की इन्हें ना क्या